සුබ දවසක් වල හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Cinema Editz YouTube channel එකට. ඉතින් ඔන්න අද ගෙනහැලා තියෙන audition tutorial එක. ඉතින් ඔන්න අද tutorial එක වැදගත් වෙන්නේ YouTubers ලට. මොකද YouTuber කෙනෙක් විදිහට ඔයාගේ වගකීම තියෙනවා ඔයාගේ channel එකට content upload කරන්න. ඉතින් මේ content upload කරද්දී සහ edit කරනකොට ඔයාට එන ලොකුම ප්‍රශ්නේ තමයි මෙන්න මේ background music කියන්නේ. background music කියන්නේ මොකද්ද? සරලවම background music කියන්නේ ඔයාගේ viewer කෙනෙක් attractive. ඒ කියන්නේ ඔයාගේ viewer කෙනෙක් ඔයාගේ video එක ඇතුලේ ගොඩ වෙලාවක් රඳව ගන්න නම් අපි ඒකට use කරන tip එකක් තමයි මෙන්න මේ background music කියන්නේ. right අපි ඒක තව පැත්තකින් තියලා background music ගැන කතා කරතින් ඉතින් මෙන්න background music කියන්නේ විනාඩි 2ක් විනාඩි 5ක් වගේ length එකක තියෙන music clip එකක්. ඉතින් ඔයාලට මම example එකක් දෙන්නම්. ඉතින් ඔයාගේ video එක තියෙන විනාඩි 20ක length එකක්. ඔයාගේ background music එකේ length එක විනාඩි 2ක්. ඉතින් මේ අතර ඔයා වෙනසක් දැක්කා. ඒ තමයි විනාඩි 18ක වෙනසක් තියෙනවා. ඉතින් ඔයා පොඩ්ඩක් හිතලා බලන්න මේ විනාඩි 2ක music clip එකෙන් ඔයා copy කර 18 වතාවක් ඔයාගේ වීඩියෝ එක සම්පූර්ණ කරන්න ඕනේ. ඉතින් මෙතනදී මේ මිනිස්සයාගේ attractivity එක නැති වෙනවා. වීවට වීඩියෝ එක boring වෙනවා. ඉතින් මෙන්න මේ නිසා තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක audition එකෙන් create කරගන්නේ කියලා. සහ ඔයාගේ audio එක විනාඩි 2ක් වුණත් ඒක කොහොමද විනාඩි 60ක වගේ length එකක් ලොකු length එකකට හදාගන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක audition එකෙන් හදාගන්නේ කියලා. යමු වීඩියෝ එකට. හැමදාමත් කියන වගේ ඔයාලට කියන්න තියෙන audition software එක install කරගන්න නැත්නම් දැන්ම install කරගන්න සහ මාත් එක්ක මේ වැඩේ දිගටම කරගෙන යන්න. ඉතින් ඔයාලට තියෙන්නේ මුලින්ම music clip එකක් හොයාගන්න. ඉතින් ඒකට ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ music clip එකක් හොයාගන්න. මෙතනදී music clip එකක් තියෙන්නේ මල් ළඟ. ඊට පස්සේ මම යනවා මගේ audition software එක open කරන්න. මම මේ විදිහට ගිහලා open කරගන්නවා. right ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ panels කීපයක් බලා ගන්න පුළුවන්. මෙතන ලොකුම panel එක බලා ගන්න වෙන්නේ ඔයාලට editor panel එක. ඉතින් මම මෙතන කරන්නේ control n press කරනවා. ඉතින් control n press කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පොඩි box එකක් ඇපි වෙනවා බලා ගන්න පුළුවන්. මේ box එකේ ඔයාලට new multi-track session කියලා බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් session name කියලා. session එකට name එකක් ඔයාලට දෙන්න පුළුවන්. මෙතන save වෙන්න path එකක් ඔයාලට දෙන්න පුළුවන්. අනිත් ටික ඔයාලට වැඩක් නැහැ. ඊට පස්සේ ඔයාට මෙතන නමක් දෙනවා නම් එහෙමයි නැතත් එහෙමයි. ඉතින් මම මේ වීඩියෝ මේ විදිහට ඕකේ කරනවා. ඉතින් ඒ වින්ඩෝ එක මේ විදිහට ඕකේ කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඔයාගේ new multi-track session එක create වෙනවා බලන්න පුළුවන්. right මම ඔයාට දැන් music clip එකක් open කරලා පෙන්නන්නම්. මම මේ විදිහට ignore button එක press කරලා මම යනවා desktop එකට. ඊට පස්සේ මෙන්න මේක open කරනවා. ඊට පස්සේ මේක මේ විදිහට drag and drop කරනවා මගේ session එකට. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන properties panel එකේ remix වලට යන්න. ඊට පස්සේ මෙතන enable remix කියලා බලන්න පුළුවන්. මම ඒක press කරනවා. ඒක press කරාට පස්සේ ඔයාගේ performance අනුව මේක ටික වෙලාවක් අරගෙන මේ විදිහට remix වෙනවා. ඒ කියන්නේ enable remix වෙනවා. right enable remix උනාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් disable remix කියලා. ඊට පස්සේ ඔයාලට ඊට යටින් බලන්න පුළුවන් target duration කියලා. මම මේක press කරනවා. මේක press කරලා ඔයාලට මුලින් බලන්න පුළුවන් minutes seconds milliseconds කියලා. ඊට පස්සේ මම කරන්නේ මෙතන minutes තියෙන tab එක දෙනවා. මම 60 වගේ දෙනවා. මිනිත්තු 30ක් දීලා මේ ඔයාලට තියෙන keyboard එකේ enter key එක press කරන්න. enter key එක press කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට උඩ bar එකක් බලන්න පුළුවන්. ඔයාගේ music clip එක මේ විදිහට move කරන්න. අන්න ඒ bar එක මැදට ඔයාගේ mouse point එක ගෙනිහිල්ලා mouse point එක double click කරන්න. right ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සනට create වෙලා තියෙනවා අපේ BG music එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ music clip එක තිබ්බේ විනාඩි 3ක වගේ කාලයක්. නමුත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පැයක කාලයක් create වෙලා තියෙනවා. ඉතින් අන්න එක තමයි කිව්වේ ඔයාගේ වීඩියෝ clip එකේ length එකට මේක හදා ගන්න පුළුවන් කියලා. හරිම ලේසි, හරිම සරලයි. copy කර කර ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ තව දුරටත්. ඉතින් ඔන්න මෙන්න මේ වගේ පොඩි ටියුටෝරියල් එකක් තමයි අද ගේන සිද්ධුනේ. මොකද මේක ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් නිසා. මම හිතනවා මේක පොඩි ටියුටෝරියල් එකක් වුණාට ඔයාලට ගොඩ දැනුමක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින්
අවසාන වශයෙන් subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාලා නැත්නම් අනිවාර්යයෙන් මේ දැම්ම like එකක් දාන්න. මේ පිළිබඳව කිසියම් ගැටලුවක් තියෙනවා නම් පළයන් comment කරන්න. ඉස්සරහට එන්න ඕනේ playlist videos මොනවාද ඒවත් අල්ලලා comment කරන්න. ඉතින් අපි ඉස්සරහට ඒවත් continue කරන්න බලාපොරොත්තු වෙනවා මේ channel එකෙන්. ඉතින් අදට මම සානවට වෙනවා මම සෙනෙ දෙස්ත. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.